දෙන්නම කමු එන. දෙන්නම කමු මේක තමයි. මේක කළු පාටයි. මේ ආටිෆිෂල් කලර් වෙනද මේක දාලා තියෙන්නේ? ස්ක්විඩ් ඉන්ක්. ස්ක්විඩ් ඉන්ක් වලින් මේ කළු පාට කරලා තියෙන්නේ. Cheers. Yes. How is it? First bite එක ගද්දි මට කොච්චි මේක ආව රහ. ඕ මේක වට්ට. ඒ මේක රහයි සුපිරි. මේක වින. මේක වින. මෙසි මෙහෙම තමයි කන්න ඕනේ. ස්ට්‍රීට් ෆුඩ්. මේ මේකේ ලස්සන බලන්නකෝ. ෂැගි වගේ කන්න ඕන. ස්කූබි ඩූ ෂැගි වගේ කන්න ඕන. තඩි චිකන් කෑල්ලක් තියෙනවා ඇතුලේ. Thank you. Superb. පට්ට. පොඩ්ඩක් මේකෙන් ආයි තව පොඩි බයිට්. ඔව් මේ දෙක ඩිෆරන්ට්. මගේ ෆේවරිට් මේක. මේක කට්ටියට මේ කස්ටමයිස් කරන්න පුළුවන්. ඒ කියන්නේ කට්ටියට ඕන හරි එක ඇඩ් කරන්න පුළුවන් නම් කස්ටමර් ඉල්ලනවා නම් මේක ආයි එයාට දරා ගන්න බැරි වෙන මේ ස්පයිසි ඕන කියලා දෙන්න. ටෝල් බර්ගර් එකක් නෑ. ඒ දෙක කම්පීට්. සුපර්බ්. මේක එකක් කෑවම බඩ පිරෙනවා නේ. දැන් රෝස් පාන් එක කාලා බලන්න. ඩිසපොයින්ට් වෙන්නේ නෑ නේ. මොකද දැන් මේ හොඳ මේ වගේ මේ රෝස් පාන් එක සොෆ්ට්. ඒක තමයි මම කියන්න හැදුවේ මේ බන් ඔක්කොම සොෆ්ට්. මේකත් සොෆ්ට්. මේ රෝස් පාන් නෝමල් රෝස් පාන් එක නෙමෙයි, පොරොන් රෝස් පාන් නෙමෙයි, අවන් රෝස් පාන්. ඔක්කොම ඒවා රහයි. පත් එක ප්ලේන් තියෙන. අර අයිය දත් කැඩෙන රෝස් පාන් නෙමෙයි මේ. Good heaven. ඒ කෑම නම් සුපිරි. මෙයා තමයි ෆේවරිට්. අනිත් තැන් වල කාලා නෑ මේ වගේ රස. මේ දෙක කාලා නෑ. නෑ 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 නෑ. මේ වගේ කොච්චි දාලා මේක අමුතු අනිත් එක පාටත් එක්ක වෙනස් නේ ඒක. ඔයාලට දුන්නේ නැති කෑම තව ගොඩක් තියෙනවා මේක. කියන්න දෙයක් නෑ මට ඔක්කොම හොඳයි. සමහර තැන් වල සෑන්ඩ්විච් තියෙනවනේ. මැද්ද විතරයිනේ. මේක එහෙම නෙමෙයි මේ අන්තිම කෑල්ලට එද්දි එතනත් චිකන් තියෙනවා. ඔක්කොම කාලා තියෙනවා. කස්ටමර් කෙනෙක් ආවත් එයාටත් දෙන්නේ මේ විදිහටනේ. ඔව්. අර මම මේ චැනල් එකක් කරන නෑ, නෑ, විදිහ නෑ, නෙමෙයි. අපෝ නෑ. මේ මම දෙන විදිහ. මේක මගේ Uber Eats top eat Korean එක. බයිට් එකටත් හොඳයි නේ ඒක. බයිට් එකට හොඳයි. බයිට් එකට ගන්න ගොඩක්. බයිට් එකට මේකත් මරු. ඔයත් කන්න එන්න. ඔව් ඔයත් එන්න කන්න එන්න. A few moments later. කොහොමද? සුපිරි සුපිරි. අපි හොඳ කයියක් දාගෙන කෑම හිමීට එහෙම එන්නේ. මේක මම මේ මේක පේඩ් ප්‍රොමෝෂන් එකක් නෙමෙයි. කාලා බලන්න ඕනේ කෑමක් මේක. මේ එන්න, එන්න. දෙයක් මට ඕන මම එයාට ඉන්වයිට් කරේ ඒක කොහොම හරි. ඉන්වයිට් කරලා අපි කරන එකක් කාලා බලන්න. එයා දැන් වැඩිපුර කෑවේ. මේකේ කොට්ටු ටිකක් තියෙනවා දුකයි ඒක තියලා යන්න. මේක ගෙනියන්න බැරිද? ඕන කෙනාට කෑම ඉතුරු වුණාට පස්සේ මපේ තියෙනවා. මම මේක ගෙනියන්න. මොකද දන්නව මං කැමති නෑ කෑම ඉතුරු කරලා යන්න. කාලා බලන්න ඕන තැනක් මෙතන. දිගට වෙනවා මේක කන්න. Thank you. Thank you මට ඉන්වයිට් කරාට. හරි. Thank you. Bye, ජය bye, වේවා bye. ජය වේවා..